ගානක් හදලා ගන්නකෝ, ඒක සුපිරි ආතල් එකක්. ඒක සෙට් වෙන්නකෝ. ආය වැඩක් නෑ. උඹලා එන සාමාන්‍ය ලයිෆ් එකේ චේන්ජ් වෙන එක පොයින්ට් එකක් වෙන්න ඕන. ඒක කොහෙන් හරි ටර්නින් පොයින්ට් එකක් හැරෙනවම තමයි. ඒක හැරෙන එක මේ කාලේ කරගන්න. විභාග ලියලා කෙලවෙනකන් ඉන්න එපා ඒක කරගන්න. දැන් කර ලේසි මේක වේදි කරන එක. නැත්තම් පස්සේ අමාරුයි ඔක කරන්න. එහෙම හැරෙන්න අමාරුයි. පුරුදු කරන එක කරන්න අමාරුයි. පුරුදු කරන දේවල් වෙනස් කරන්න අමාරුයි. තේරෙනවද? ආයෙ වෙන දෙයක් වෙච්චාව කියලා ඉතින් ඕවා ලියවිලා නේ ඇත්තේ කියලා ඉතින් නිකන් එහෙම ලියවිලා තියෙන දේවල් වෙන්නේ නෑ. ලියලා තියෙන දේවල් ගොඩක් තියෙනවා. දැන් ඔය කට්ටිය කියන්නේ ඉරණම අනුව තමයි අපේ මේක වෙනස් වෙන්නේ කියලා. ඉරණම ඇතුලේ හැම මගුලම තියෙනවා. එච්චර දිගයිනේ මේක. ඉරණම ඇතුලේ උඹ ඩොක්ටර් කෙනෙක් වෙලා උඹ ඩොක්ටර් කෙනෙක් වෙන්න බෑනේ දැන්. ඉරණම ඇතුලේ ඩොක්ටර් කෙනෙක් වෙන්නත් පිනක් තියෙන්නේ නැති ඈ. චාන්ස් එකක් තියෙන්නේ නැති. ඔව් ඉරණමේ ලියලා නැති ඩොක්ටර් කෙනෙක් වෙන්න පුළුවන් මුට කියලා. හැබැයි උඹ බයෝ කරේ නෑනේ. ඇයි ඒ? අන්න අවස්ථාවක් හම්බුන්නේ නෑ. ඒක ලබන ආත්මෙට පෝස්ට්පෝන් වුණා. හැබැයි තාම තියෙනවා. කියන්නේ ඔය වෙනස් කරන්න පුළුවන් මහන්සියට උත්සාහයට හැමදේම වෙනස් කරන්න පුළුවන්. අඩුම ගානේ කරන්න නැතුව දන්නේවත් නෑ ඔයාට පුළුවන් ද වෙයිද කියලාවත්. අඩුම ගානේ පුළුවන් ද වෙයිද කියලාවත් උත්සාහ කරන්න. එහෙම බෑ නම් කියලා දෙයක් නෑ සාමාන්‍ය.